අර්ධ ශතකයක් සම්පූර්ණ කරගන්නවා. පැතුම් නිස්සංක පන්දු 24ක් තුලදී ආර් ප්‍රේමදාස පිටුවේ වාරණ පැතුම් නිස්සංක ලකුණු නොමැතිව සිටි මුල් තරඟ දෙකේදී මේ ආර් ප්‍රේමදාස ජාත්‍යන්තර ඉහළින් පහර එල්ල කරනවා ඩීප් ස්ක්වෙයාර් ලෙග් කලාපයෙන් පන්දුව ඉහළින්මයි පන්දුවට පහර දීමේදී නැවතත් ලොෆ්ටඩ් ස්ට්‍රේට් ඩ්‍රයිව් පහර පන්දු යවන්නාගේ හිසට ඉහළින් හතර මැනවින් තමාගේ පා අයින දෙසින් ඩීප් ස්ක්වෙයාර් ලෙග් සහ ෆයින් දුර්වල පන්දුවක් පුල් කිරීම සාර්ථකයි ලකුණු 4ක්. ඉදිරියට පැමිණ වේගවත් පහර ලකුණු 6යි. පන්දු පුල් පහර එවර ඉහළින් ලකුණු 6යි. පැතුම් නිස්සංකව තව තාලීමට තවමත්.